ආයුබෝවන් කියලා පිළිගන්නවා අඬබෙර.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරන් ආවේ අතේ තියෙන බජට් එකට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ගෙවල් ටිකක් හා ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට ගෙනාවේ සබරගමු පළාතේ කෑගල්ල දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල ලක්ෂ 25ක් වන පර්චස් 28ක අගනා නිවසක් ගැන. ළඟම නගරය රඹුක්කන ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. නිවසේ සාලය, නිදන කාමර තුනක්, කෑම කාමරයක්, මුළුතැන් ගෙයක්, ඒ වගේම වැසිකිළියකුත් තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. දෙවැනියට ගෙනාවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 2,75,000ක් වන පර්චස් 26ක දෙමහල් නිවසක් ගැන. ළඟම නගරය කුරුණෑගල ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. නිවසේ සාලය, නිදන කාමර හතරක්, කෑම කාමරයක්, කාර්යාල කාමරයක්, නාන කාමරයක්, ඒ වගේම ගරාජයකුත් තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. තුන්වෙනියට ගෙනාවේ මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල ලක්ෂ 270ක් වන පර්චස් 75ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මාතලේ ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හතරවෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 1,75,000ක් වන පර්චස් 123ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය මීපේ ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. පස්වෙනියට ගෙනාවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 2ක් වන පර්චස් 67ක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය කුරුණෑගල ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හයවෙනියට ගෙනාවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ පර්චස් එකක් 3,25,000ක් වන පර්චස් 43ක අගනා නිවසක් ගැන. ළඟම නගරය අලුත්ගම ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. නිවසේ සාලය, නිදන කාමර පහ, මුළුතැන් ගෙය, ඒ වගේම නාන කාමරයකුත් තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. හත්වෙනියට ගෙනාවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් එකක් ලක්ෂ 12ක් වන පර්චස් හයහමාරක අගනා ඉඩමක් ගැන. ළඟම නගරය හෝමාගම ජල හා විදුලි පහසුකම් සියල්ල තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත තියෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් නැවත අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.